නාපලේ හිටවන පිරිමි වහන්සේලා තැන්පත් කරා එතන. නාවතවල. හොඳයි, මේ අවස්ථාවේ අපේ ඇලපාත පොලිස් ස්ථානාධිපති අපේ කරුණාරත්න මැතිතුමන් සම්බන්ධ වෙනවා. ඒ වගේම පොලිසියේ අනෙකුත් නිලධාරි මහත්වරුන් සම්බන්ධ වෙනවා. ඉතාම වැදගත් වැඩසටහනක් අපි මේ සිදු කරන්නේ. ගමේ උදවිය එකතු වෙලා අබලි වෙලා තිබුණු බුදු පිළිම වහන්සේලා රැගෙන ඇවිදින් විහාරස්ථාන භූමියේ තැන්පත් කිරීම කටයුතු සිදු කරනවා. අපේ ප්‍රියන්ත මහත්මයා, ඒ වගේම ලලිත් මහත්මයා, චන්දන මහත්මයා මේ තුන් දෙනා බොහොම කැපවීමෙන් කටයුතු සිදු කරනවා. ඉතින් ඒ වෙනුවෙන් නාපැලය සිටුවීම සඳහා අපි විශේෂයෙන් අපේ හැලපාත පොලිස් ස්ථානයේ ස්ථානාධිපතිතුමන්ට ආරාධනා කරනවා. ඒ අතර අපි විශේෂ වශයෙන් පිරිත් දේශනා කරමින් මේ පැල සියල්ලක්ම අපි සංඝ සතු කරලා තියෙනවා. ඉතින් සංඝය කරා මේ පොල් පැල ඔක්කොම. ඒ නිසා පොල් පැල 15ක් සිටවනවා. ඉතාම වටිනා පින්කමක්. ඉදිරි අනාගතයේ මේ පුංචි දරුවන්ට මේ පන්සලේ වැඩ ඉන හාමුදුරුවන්ට ඉතාම වටිනා වැඩසටහනක් මේ වැඩසටහන අනාගතයේදී. පොල් කියලා කියන්නේ කල්ප වෘක්ෂයක් මම කලින් පැහැදිලි කරා වගේ ඉතාම වටිනවා. ඉතින් මේ තුලින් අපිට පුදුම සෙතක් සැනසෙල්ලක් ලැබෙනවා. මේ වගේ දුප්පත් අහිංසක මිනිස්සුන්ට බොහෝම වටිනාකමක් ලැබෙනවා. ඒ නිසා අපි විශේෂයෙන් ආශිර්වාද කරනවා. අපි පිරිත් දේශනා කරන අතරතුර මේ වැඩ කටයුතු සිදු කරන්න පිරිත් දේශනා කරමින් ආශිර්වාද කරනවා. පැල සිටුවීම විශේෂයෙන් ජීවිතයට ආලෝකයක් වෙලා අපේ ස්ථානාධිපතිතුමන් ඇතුළු කොටගත් අපේ ඇලපාත මේ ප්‍රදේශවල සියලු සෑම දෙනෙකුටම යහපත ශාන්තිය, සෙත ශාන්තිය, අභිවෘද්ධිය, සැනසෙල්ල පිණිස කරනු ලබන සියලු කටයුතු රාජකාරීමය වශයෙන් අපේ පොලිස්පතිතුමන් ඇතුළු කොටගත් ස්ථානාධිපතිතුමන් ඇතුළු කොටගත් සියලු සෑම නිලධාරී කෙනෙකුටම ඉතාම හොඳින් මේ කටයුතු සිදු කරගන්නටත්, ඒ වගේම ගමේ උදවියටත් ඉතාම හොඳින් සාමකාමීව සතුටින් ඉතාම වාසනාවන්ත පින්වන්ත ජීවිත ගත කරන්න මේ උතුම් පින්කම සුවිශේෂී ආශිර්වාදයක් වේවා. ජීවිතයේ සියලු අවස්ථාවන් වල යහපත් කටයුතු වල නිරත වෙමින් ඉතාම සුන්දර යහපත් වටිනා මිනිස්සු බවට පරිවර්තනය වෙන්නට මේ උතුම් සත්ක්‍රියාව ආශිර්වාදයක්ම වේවා කියන අදහසින් හැමෝටම ආශිර්වාද පිණිස පිරිත් දේශනා කරනවා. පිරිත් සජ්ජායනාව සිදු වන අතරතුර පැල හැමෝම සිටවන්න. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඉති පිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ පනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහේති සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති ඒතේන සච්ච වජ්ජේන පාතු ත්වං රතනත්තයං ඒතේන සච්ච වජ්ජේන පාතු ත්වං රතනත්තයං ඒතේන සච්ච වජ්ජේන. පාතු ත්වං රතනත්තයං යානීද භූතානි සමාගතානි.